මහනුවර මහායායේ ශ්‍රී ධර්මරාජ පරිවිනාධිපති රාජකීය පණ්ඩිත පූජ්‍ය නුගවැල පඤ්ඤා ජෝති මහා ස්ථවීරයන් වහන්සේ විසිනි. ශ්‍රී ලංකා සම්බුද්ධ ශාසනයේ කාලානුරූප පුනරුද්දීපත්තියක් ඇති කළ සුපිලිපන් යෝගී සඟපරපුරක් ඇති කිරීමෙහිදී එහි නේතෘත්වය උසුලමින් අත්‍යාදර ශාසනික මෙහෙයක් සිදු කළ වදාළ මීතිරිගල නිස්සරණ වන ආරණ්‍ය සේනාසනාදීශ්වර අතිපූජ්‍ය මාතර ඥානාරාම මහා ස්වාමිපාදයන් වහන්සේට උපහාර වශයෙන් සැකසෙන සමරු කලාපයට උන්වහන්සේ ඉතා ළඟින් කලක් ඇසුරු කිරීමෙන් ලබන ලද අවබෝධයෙන් බිඳක් හෙළිපෙහෙළි කිරීමට මට ලබා දුන් අවස්ථාව ඉතා අගයකට සලකමි. සංවාසේන භික්කවේ සීලං වේදි තබ්බං තංච කෝ දීගේන අද්දුනාන ඉත්තරං මනසි කරෝතෝ නෝ අමනසි කරෝතා පඤ්ඤවතා නෝ දුප්පඤ්ඤනං යන සම්බුද්ධ ශ්‍රීමුඛ පාඨයට අනුව පුද්ගලයෙකුගේ යථා තත්වාබෝධය සඳහා ඔහු දිගු කලක් මනවින් ඇසුරු කළ යුතුය. එම ඇසුරද මනා සිහිකල්පනාවෙන් නැනවත්ව සිදුවිය යුතුය. 1931 වසරෙහි ප්‍රාචීන ප්‍රාරම්භ විභාගයෙන් සමත් වූ මාහට එම වර්ෂයේම වැඩිදුරටත් උසස් අධ්‍යාපනයක් ලබා ගැනීම සඳහා නිට්ටඹුවේ විද්‍යානන්ද පිරිවෙනෙහි සිට අතුරුගිරියේ බෝධුරුක්කාරාම විහාරස්ථානයේහි අත්‍යාදර ධර්මශාස්ත්‍රීය සේවයක් සිදුකර වදාළ අතිපූජ්‍ය රාජකීය පණ්ඩිත මුල්ලේගම ශ්‍රී ශීලාලංකාර මාහිමිතුමන් වහන්සේගේ සෙවනට පැමිණීමේ වාසනාව ලැබිනි. එවකට අතිපූජ්‍ය මුල්ලේගම පණ්ඩිත මාහිමිපාණන් වහන්සේගේ පැවිදි ගිහි දීප්තිමත් ශිෂ්‍ය සමූහයෙහි නායකත්වයේ දැරූ ප්‍රධාන ශිෂ්‍ය රත්නය වූයේ අතිපූජ්‍ය ශ්‍රී මාතර ඥානාරාම වියත් ගුණවත් කාරුණික උතුමාණන් වහන්සේය. 1931 වර්ෂයේ පටන් උන්වහන්සේ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ උදාර ශාසනික මෙහෙයට සම්බන්ධ වීම දක්වා ඉතාම ළඟින් හා දුරින් ඇසුරු කළ කාලය තුළ දිනෙන් දින උන්වහන්සේ කෙරෙහි ගෞරව භක්තිය ලියලා ගියේ ඉහත සඳහන් බුදු පියාණන් වහන්සේ පෙන්වා වදාළ ධර්ම ඥායට අනුවය. උන්වහන්සේගේ උපශාන්ත දේහ විලාශයෙන් හා මනස්කාන්ත ගති පැවතුම් වලින් හා හරබර මුදුමලොක් වදනින් පළමුවෙන් උන්වහන්සේ කෙරෙහි ඇති වූ ප්‍රසාදය සියදහස් ගුණයෙන් අප හදවත් තුළ වැඩි ගියේ උන්වහන්සේගේ අධ්‍යාත්මය තුළින් මතු වූ බෝසත් ගුණ පිළිබඳ අවබෝධය ඇතිවීමෙනි. එවකටත් උන්වහන්සේ තුළ දක්නට ලැබුණු ප්‍රධාන විශේෂත්වය නම් උපශාන්ත තපෝගුණය හා කරුණා මහිමයයි. තමන් වහන්සේගේ දියුණුව මෙන්ම ඇසුරු කළ සහෝදර ශිෂ්‍ය සමූහයාගේ දියුණුව කෙරෙහිද අවධානය යොමු කළහ. දියුණුවට අතහිත දුන්හ. නොමග යන්නන් සුමගට ගැනීමත් සුමග යන්නන් දිරිගැන්වීමත් උන්වහන්සේගේ විශේෂ ලක්ෂණයක් විය. සහෝදර ශිෂ්‍ය සමූහයාට පමණක් නොව ඇසුරු කළ ගිහි පැවදි බොහෝ දෙනාට උන්වහන්සේ ආශිර්වාදයක් වූහ. සොකී ආචාරවරයන් වහන්සේට සැනසිල්ලක් වූහ. පැවිදි ගිහි නවක සිසුන්ගේ ආචාර්යත්වයෙන් උන්වහන්සේ සිදු කළ සේවය අගය කළ මුල්ලේගම පණ්ඩිත මාහිමිතුමන් වහන්සේගේ පවා සම්භාවනාව ලැබූහ. බුදුන් වදාළ පරියාප්ති ධර්මයේ පිළිමද උන්වහන්සේ තුළ පැවැත්තේ ගැඹුරු අවබෝධයකි. සිංහල පාලි සංස්කෘත භාෂාවන්හි පුළුල් අවබෝධයක් ඇතිව සිටි උන්වහන්සේ ගද්‍ය පද්‍ය ප්‍රබන්ධකරණයෙහි කුශලතාවක් දැක්වූහ. ව්‍යාකරණ ඡන්දෝලංකාර ඉතිහාස පුරාවිද්‍යා ආදී විෂයන්හි මනා ප්‍රවීණත්වයක් දැක්වූහ. විශේෂයෙන් සංස්කෘත භාෂා විෂයෙහි උන්වහන්සේ දැක්වූ කුසලතාව බොහෝ දෙනාගේ පැසසුමට ලක්විය. සාකච්ඡාසු භික්කවේ පඤ්ඤා වේදි තබ්බා යන බුද්ධ නීතියට අනුව උන්වහන්සේගේ දැනීමේ සම්භාරය හා ප්‍රඥා මහිමේ විශදතාව දක්නට ලැබුණේ ධර්ම ශාස්ත්‍රීය සාකච්ඡාවන්හිදීය. මේ නිසා උන්වහන්සේ ඇසුරු කළ ගුරුකුලෙහි පමණක් නොව ඉන් පිටත් විද්‍යාස්ථානයන්හි වියත්තු බොහෝ දෙනා උන්වහන්සේ සමග ආශ්‍රයටත් උන්වහන්සේ සමග සාකච්ඡාවටත් ඇදී ආහ. විශේෂයෙන් නිට්ටඹුවේ විද්‍යානන්ද හා වැල්ලවත්තේ ශ්‍රී ධර්මෝදය යන දෙපිරිවෙන්හි
අධිපතීන් වහන්සේලා ඇතුළු ආචාර්ය මණ්ඩල උන්වහන්සේගේ ශීල සම්පන්නතාවත් දැනීම් සම්භාරයත් ප්‍රඥා සම්ප්‍රයුක්ත කරුණා ගුණයත් අගය කළහ. එම ස්ථානයන් හි ශිෂ්‍යයන් හටද උන්වහන්සේ ප්‍රියමනාප ආදර්ශ වූහ. ස්වකීය විද්‍යාස්ථානයෙහි මෙන්ම වෙනත් විද්‍යාස්ථානයන් හිද ස්වනිකායෙහි මෙන්ම නිකායන්තරයන් හිද සිල්වත් ගුණවත් නැනවත් වියත් බහුශ්‍රුත පැවිදිඋතුමාණන් වහන්සේලාත් ගුණවත් වියත් ගිහි උතුමෝත් මාතර ශ්‍රී ඥානාරාම ස්වාමිපාදයන් වහන්සේගේ ව්‍යක්ත විශාරද බහුශ්‍රුත ධර්මදර ධර්මානුධම්ම ප්‍රතිපන්න ගුණයන් අගය කළහ. ඇසුර ප්‍රිය කළහ. උන්වහන්සේට ඇසුරට ලැබුණු කල්යාණ මිත්‍රයන් අතර අග්‍රගණ්‍ය කල්යාණ මිත්‍රයාණන් වහන්සේ වූයේ ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවෙහි නිර්මාතෘවර රාජකීය පණ්ඩිත පූජ්‍ය කඩවැද්දුවේ ශ්‍රී ජිනවංශ මහා ස්තවීර ස්වාමී පාදයන් වහන්සේය. උන්වහන්සේ දූරදර්ශී අප්‍රහිත ධෛර්ය සම්පන්න කාර්ය සාධනයෙහි උපාය මාර්ගයන්හි මනා අවබෝධයක් ඇති වාසනා ගුණයෙන් පිරිපුන් නිර්මල හදවතක් ඇති චතුර දේශකයාණන් වහන්සේ නමකි. ඒ නිසාම තමන් වහන්සේ විසින් ආරම්භ කරන ලද ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවෙහි පෙරමුණෙහි තබාගනු ලැබූ පූජ්‍යතම මාතර ශ්‍රී ඥානාරාම සංයමී උතුමාණන් වහන්සේය. මේ දෙදෙනා වහන්සේගේ එක්වීම රන් රස දෙකෙහි එකතුවක් මඳු විය. එයින් මතු සංඝ ශාසනයේ පුනරුද්ධීපත්තිය හා බෞද්ධ ප්‍රබෝධය වර්ණා කිරීම මෙහිලා මට අයත් කාර්යක් නොවේ. මෙහිලා මවිසින් හෙළි කළ යුත්තේ අතිපූජ්‍ය මාතර ශ්‍රී ඥානාරාම දිවාකරයන් වහන්සේගේ උදාවෙහි අරුණාලෝක මාත්‍රයකි. සම්බුද්ධ දේශනාවට අනුව ශීල සම්පත්තිය හා ශ්‍රුත සම්පත්තිය යන දෙපසින් පිරිපුන් උතුමෝ ප්‍රශංසාර්හ වෙති. එවැනි මහෝත්තමයාණන් අතර අග්‍රගාන්‍ය උතුමාණන් වහන්සේ නමකි අපවත් වී වදාළ මාතර ශ්‍රී ඥානාරාම මාහිමි ස්වාමිපාදයන් වහන්සේ. උන්වහන්සේට නිවන් සුවත් වේවා. පිවිතුරු ගුණනුවන දෙකින් පිරිපුන් අපමණ නනරම් තරල මින දුලබ මිතුරෙකි පිරිකලන ගුණ. මාහිමි දිනපොතෙන් නක්ෂත්‍ර විද්‍යාව අනුව පාලනය ආගමික වැඩපිළිවෙලට සම්බන්ධ කර ගැනීම හොඳ නැත. එයින් ගුණ සිරුරු පළදුවෙයි. පළදුවීමට කරුණු පෑදෙයි. 1968 මාර්තු 21 දිනෙන්. මොහොතකට පසු අයිතිය නැතිවෙයි. එහෙත් සියවස් කරනකට අයිතිකම් සිතයි. 1968 මැයි මස 31 වන දින. ගේහසිත සංකල්පනාවලට නැමීගත් සිත නිවන් රසය විඳීමට අසමත් වෙයි. ඒ අපා දුක ඇදගන්නා සිතුවිලි අවුලුවන්නේය. 1970 අප්‍රේල් 2 වන දිනෙන්. දැහැමි අදහස් නිසා ගැළපී එන සම්බන්ධය පළදු නොවන තරම් ස්ථීරය. බාහිර සුළු දෙයක් නිසා එය නොකැලබෙන හේිනි. 1961 ජනවාරි 31 වෙනි දිනේ. පුද්ගලයෙකු ගැන එකවරටම තීරණයට නොබැස යුතුය. ලොකු ලෙඩ්ඩුද සුවපත් වෙති. 1961 ජනවාරි 13 වෙනි දිනේ.